හරි අපි දැන් මේ user register කරන විදිහ බලමු. එතකොට user.find1 කියලා මේ ගහලා අපි දැන් මුලින්ම email එක check කරනවා. ඊට පස්සේ මෙතන user එහෙම කෙනෙක් නැත්නම් දැන්ට register වෙලා අපි user අලුතෙන් register කරනවා. එතකොට bcrypt.hash කරන්න ඕනේ password එක අරගෙන request.body.password. හරි. එතකොට මේ solve කියලා එකක් තියෙනවා. මේ කියන්නේ කොච්චර cycle ගානක් අපි encrypt කරනවද කියන එක. so error hash සාමාන්‍ය මේක 2 බල 10 වගේ තමයි යන්නේ. ඊට පස්සේ user data dot password equals වෙනවා hash. ඊට පස්සේ user ව create කරන්න ඕනේ. user dot create user ගේ data ටික pass කරන්න. user data ඊට පස්සේ dot then user අපි json එකක් කියවනවා register වුණා කියලා. එතකොට res.json status එක user.email එකත් එක්ක ඒ user අපි register වුණා කියලා මේ විදිහට message එකක් වගේ යවනවා. registered dot catch එක. හරි. try catch එකක් වගේ තමයි යන්නේ. res.send error plus error. හරි. ඊට පස්සේ මෙතනින් අපි දැන් else condition එක දාන්න ඕනේ. එතකොට json විදිහටම යවනවා. එතකොට දැන් මෙතන ඉන්නේ user register වෙලා නැහැ. එතකොට user already registered. හරි. ඊට පස්සේ මෙතනත් catch එක දාන්න ඕනේ අපි. error කියලා අරගෙන ඉන්න. res.send error plus err. හරි. එතකොට දැන් අපි user ගේ register එක හරි. ඊට පස්සේ අපි හදමු post request එකක් මේ data දාලා user log වෙද්දි. හරි. එතකොට users.post slash එක login. කලින් වගේමයි request response. එතකොට user.find1 email එකෙන් තමයි අපි user හොයාගන්නේ. එතකොට request.body.email .then user. හරි. ඊට පස්සේ දැන් අපි user ගේ ඒවා ටික දැන් user enter කරන username password බලන්න ඕනේ මේ match වෙනවද කියලා. මුලින්ම අපි බලමු දැන් user log වෙද්දී ඒක කොහොමද වෙන්නේ කියන එක. හරි. ඊට පස්සේ ඒ කියන්නේ අපි දැන් password එක අරගෙන ඒක match කරන්නත් ඕනේ. හරි. එතකොට මුලින්ම දැන් බලනවා user if user ඉන්නවා නම් හරි if user ඊට පස්සේ ඒ විතර නෙමෙයි password ඒ අදාළ data ටික match වෙන්නත් ඕනේ. එතකොට bcrypt dot compare sync request dot body dot password comma user dot password. හරි. ඊට පස්සේ const payload හරි. මෙතන id එක දෙන්න මෙහෙම MongoDB එකේ user dot හරි. so first name එක user dot first name. last name එක දැන් කලින් වගේ request එක නෙමෙයි
user ට තියෙන data එක තමයි බලන්නේ user.request එකෙන් තමයි ගන්න. ඒ උනාට කලින් අර request.body වගේ නෙමෙයි මෙතන යන්නේ user.last name user.first name මේ විදිහට. එතකොට email එක user.email. හරි. ඊට පස්සේ අපේ token එක jwt.sign. දැන් මේ හදන්නේ user නිකන් session එකක් වගේ. කියන්නේ user sign වෙලා තියන්න මෙන්න මේ කාලය තුල. ඒ කියන්නේ මොකක් හරි activity එකක් නැත්තම් log out වෙනවා වගේ වැඩක් තමයි මේකෙන් වෙන්නේ. payload process.env. කලින් දාපු secret key තමයි. ඊට පස්සේ මේකේ අපි undo කරන්න payload හරි process.env.secret key comma හරි. ඊට පස්සේ මෙතන method එක දෙන්න ඕනේ expires in කොච්චර කාලයකට 1440යි. හරි. හරි. ඊට පස්සේ අපි මෙතන token එක යවන්න ඕනේ. token හරි ටික හරි. ඊට පස්සේ මෙතන if condition එක else එක දාන්න ඕනේ මේ විදිහට else press.json error තමයි. එහෙම user කෙනෙක් system එකේ register වෙලා නැහැ. user does not exist in the system. හරි. මෙතනත් else එකක් දාද හැකි ආයෙත් අර විදිහටම. ඊට පස්සේ මෙතනින් එන එක catch කරන්න. press.send error plus err. හරි. දැන් අපි user ගේ මුලින්ම register වෙන එක හැදුවා. ඊට පස්සේ login වෙන එක හැදුවා. දැන් අපි user ට වෙනම profile එකක් තියෙනවා. අපි ඒ profile එකට යන විදිය එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් කරමු.